මුතුලෙනින් නැගුණ හෙළ තේජස වයිවර්ණ දේශයේ පෞරාණික හන අපි අහමු දස හිස තිබුණත් එක හදවතින් ලොවක් රජ කළ පුරාව උත්තය රන්සලු පොරවා රිකූට කඳු මුදුනට ඇවිත් බලපාන විශ්වකර්ම දායාද මේ ලංකාපුරේ තියෙන අලංකාරය ඔහු හදානවන්තයා වේද පොත් අතරම හදාරලා රාජ්‍ය පාලනය කළේ කිරුළ ඔළුවේ රඳවාලා පුෂ්පක රත වලාකුලෙන් වලාකුලට නිදහසේ පියාඹලා විදුලි බලය ගැන කතා කළේ ලෝකෙට කලින් දැනගෙන රාවණ හස්ත ශිව දෙවිඳු වෙනුවෙන් සංගීතය නඟලා ඔහු රසිකයෙක් ඔහු ශිල්පියෙක් ඔහු හෙළ රජතුමා රයිද්‍ය ශාස්ත්‍රය මුළු ලෝකෙතම තෑගි කළේ මේ අතින් ගෞරවය දිය යුතුයි ඒ දැනුමට අපි හැමෝම රාවණා කාලය නවතා ගිය තේජාන්විත පුතු රාවණා හෙළේ කිරුළ ලෝකයාට නැති වූ වස්තුව ඒ දස මුහුණේ තොත්ලාවේ ආලෝකය තවම තියේ ඔහුගේ නිර්භීත හදවත සිංහලේ වලින්ම මැකෙන්නේ නෑ ඒ ගින්දර අපේ පපුවේ දනවා දෛවයේ හැටි ආදරය නිසා අභිමානය බිල්ලට ගියා රාමගේ සටන ටර්මය රාවණාගේ සටන ගෞරවය සීතා කියන්නේ ගැටුමේ සංකේතය දේවතාවන් පවා බිය වුණා ඒ රණබිමේ ශක්තියට කුම්භකර්ණ නැගිට්ටා මහායෝධයා වගේ ඉන්ද්‍රජිත් තමයි සැබෑ වීරයා ලෝකෙ නොදුජුවල්මත් වූ රාජ්‍ය පාලකයා කවදා හරි කාලය කියාවි ඒත් යුද්ධයේ අවසානයේ ඔහු තනි වුණා පාවාදීමක් නිසා අවසාන හුස්ම ඔහු මව්බිම සිහි කළා ඒ වැටීම අවසානයක් නෙවෙයි අලුත් ආරම්භයක් ගලෙන් නෙළු තෙල් බිඳුවක් අදටත් අපි ඉතිරි අපේ උරුමය අපේ ගාරය අපි නැවතත් ගනිමු සටන අවසන් නෑ අපි හඬ නගා නැගිටිමු රාවණාගේ රහස හෙළේ හදවතේ තියෙන්නේ රාවණා කාලය නවතා ගිය තේජාන්විත පුතු රාවණා හෙළේ කිරුළ ලෝකයාට නැති වූ වස්තුව ඒ දස මුහුණේ මැකෙන්නේ නෑ ඒ ගින්දර අපේ පපුවේ දනවා අපේ අභිමානය යළිත් පුබුදයි රාවණා